අද මගේ ගාව තියෙන්නේ මේ දවස්වල ගොඩක් මාකට් කරන ඔන X7C ෆෝන් එක. ඔන ෆෝන්ස් මේ ටික කාලෙකින් ඉඳන් බජට් මාකට් එකට ෆෝන්ස් ගොඩක් රිලීස් කරලා තියෙනවා. ඉතින් ඒ හැම එකකම වගේ හොඳ බැටරි එකක්, ස්ක්‍රීන් එකක් වගේම හොඳ කැමරා එකකුත් තියෙනවා. ඉතින් අපි අද බලමු මේ ෆෝන් එකත් ඔය කියන තරම් හොඳ ෆෝන් එකක්ද කියලා. හැම දෙයකම වගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක ගොඩක් වැදගත්. ඉතින් අපි බලමු මේ ෆෝන් එකේ ඩිසයින් ඇන්ඩ් බිල්ඩ් ක්වොලිටි එක. ෆෝන් එකේ ෂෙල් එක ඔක්කොම වගේ ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. මේ මගේ ගාව තියෙන්නේ මිඩ්නයිට් බ්ලැක් වර්ෂන් එක. මේකට මැට් බෑක් එකක් තියෙන්නේ. ඒ නිසා ගොඩක් ක්ලීන් එකට අපේ ෆෝන් එක අපිට තියාගන්න පුළුවන්. කේස් එකක් දාන්න නැතු වුණත් මේ ෆෝන් එක ගොඩක් ලස්සනයි. හැබැයි තෙල් වගේ දේවල් තියෙනවා නම් ඒ දේවල් ෆෝන් එක පිටිපස්ස ගෑවුනොත් ටිකක් පේනවා. ඒ වගේම මේ ෆෝන් එකට තියෙන්නේ දැන් එන ගොඩක් ෆෝන්ස් වල වගේ ෆ්ලැට් ඩිසයින් එකක්. ඒ වගේම මේ එජස් වලින් පොඩ්ඩක් කර්ව් වෙලා තියෙනවා. එතකොට අපිට අල්ලගන්න ලේසි නිසා. ෆෝන් එක දැක්ක ගමන් අපිට පේන්නේ මේ කැමරා මොඩියුල් එක. මේකේ මේ තියෙන විදියට කැමරා හතරක් තියෙනවා වගේ පෙනුනට හැබැයි මේකේ ඇත්තටම තියෙන්නේ කැමරා දෙකයි. ඒ මේන් කැමරා එකයි ඩෙප්ත් කැමරා එකකුයි. අනිත් එක ෆ්ලෑෂ් එක, අනිත් කොටුව ලස්සන තමයි තියෙන්නේ. මේ ෆෝන් එක දකුණු පැත්තේ තමයි වොලියුම් බටන්ස් දෙකයි පවර් බටන් එකයි තියෙන්නේ. පවර් බටන් එක ෆින්ගර්ප්‍රින්ට් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ෆින්ගර්ප්‍රින්ට් එක ගැන කිසිම කම්ප්ලේන් එකක් නැහැ. මොකද මේක ගොඩක් ෆාස්ට් වගේම ගොඩක් ඇකියුරේට්. මේ ෆෝන් එකට IP64 රේටින් එකක් තියෙනවා. ඒ කියන්නේ වතුර පොඩ්ඩක් වැටුනට එහෙම නැත්තම් මේක ස්ප්ලෑෂ් රෙසිස්ටන්ස්. හැබැයි වතුරේ ඔබන්න යන්න එපා මේ ෆෝන් එක. මොකද මේක වෝටර් ප්‍රූෆ් නැති නිසා. ඒ වගේම ඔයාලා දකින්න ඇති මේ ෆෝන් එක බිම වැටුනත් කිසි ප්‍රශ්නයක් නැහැ කියලා ගොඩක් ඇඩ්ස් එහෙම නැත්තම් මේක මාකට් කරන අය කරනවා. ඉතින් ඒක ටෙස්ට් කරන්න යන්න එපා. මොකද කියන්න බෑ මොන සර්ටිෆිකේට් එක තිබ්බත් මේක බිම වැටුනහම කැඩෙන්න ඉඩ තියෙනවා. මේ ෆෝන් එකට තියෙන්නේ HD+ TFT LCD ඩිස්ප්ලේ එකක්. ඉතින් 2025ට මීට වඩා හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන්න ඕනි කියන එක තමයි මගේ මතය. මොකද මේ ෆෝන් එකත් එක්ක රයිවල් කරන අනිත් ඩිවයිසස් වල මේකට වඩා හොඳ ඩිස්ප්ලේස් තියෙන නිසා. මේකේ ඩිස්ප්ලේ රිෆ්‍රෙෂ් රේට් එක Hz 120ක් වෙනවා. ඉතින් අපිට පුළුවන් සෙටින්ග්ස් වලින් හැම වෙලේම මේක 120 පාවිච්චි කරනවද, එහෙම නැත්නම් 60 පාවිච්චි වෙනවද, එහෙමත් නැත්නම් ඇඩැප්ටිව් විදිහට පාවිච්චි වෙනවද කියන එක. මේ ඇඩැප්ටිව් එකෙන් වෙන්නේ අපි බලන කන්ටෙන්ට් එකට ඩිස්ප්ලේ රිෆ්‍රෙෂ් රේට් එක ඇඩ්ජස්ට් වෙන එක. ඩිස්ප්ලේ එකේ ක්වොලිටි එක ගැන කිව්වොත් කලර්ස් ගොඩක් හොඳයි. හැබැයි ඩිස්ප්ලේ ෂාර්ප්නස් එක නම් ගොඩක් අඩුයි. මොකද මේකේ PPI අගය 261ක් නිසා. වෙන ෆෝන් එක මේක ඩිස්ප්ලේ ක්වොලිටි එක නම් ගොඩක් අඩුයි කියලා අපි කම්පෙයාර් කරලා බැලුවොත් හොඳටම තේරෙනවා. මේ ෆෝන් එකට ස්ටීරියෝ ස්පීකර්ස් දෙකක් තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම මේකේ සවුන්ඩ්ස් ගොඩක් හොඳයි මේ වගේ බජට් ෆෝන් එකකට. ඒ වගේම මේකේ අපිට පුළුවන් සවුන්ඩ්ස් 300ක් වෙනකම් වැඩි කරන්න. මේකෙදී තවත් සද්ද ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම ඒ හා සමානව ගොඩක් ක්වොලිටි එකත් අඩු වෙනවා. මේ ෆෝන් එකේ අපිට එදිනදා වැඩ කරගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එක හිර වෙන්නේ නැහැ, රත් වෙන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට සෝෂල් මීඩියා, වීඩියෝ ස්ට්‍රීමින් කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලොකු ගේම්ස් නැතුව නෝමල් ගේම්ස් ප්ලේ කරන්නත් පුළුවන්. ෆෝන් එකට 8GB RAM එකක් තියෙනවා. ඒ වගේම මංගාව තියෙන version එකට 256GB ස්ටෝරේජ් එකක් තියෙනවා. ඉතින් මේක රීජන් එක අනුව වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ෆෝන් එකේ කැමරා ගැන කතා කරොත් මේකට 8 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකක් තියෙනවා. ඒ වගේම මෙගාපික්සල් 108ක මේන් කැමරා එක තියෙනවා. ඒ වගේම 2 මෙගාපික්සල් ඩෙප්ත් ඉන්ෆර්මේෂන් කැමරා එකක් තියෙනවා. මේ කැමරා එක වැදගත් වෙන්නේ ගොඩක්ම පෝර්ට්‍රේට් මෝඩ් එකට. ඉතින් සෙල්ෆි කැමරා එකේ ක්වොලිටි එක ගොඩක් ඇවරේජ් මේ වගේ ෆෝන් එකකට. හොඳට එළිය තියෙන වෙලාවට නම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි එළිය අඩු වෙලාවට ගොඩක් අඩු ක්වොලිටි එකක් තමයි තියෙන්නේ. ගොඩක් සොෆ්ට් ඉමේජස් තමයි මේ සෙල්ෆි කැමරා එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ කැමරා දෙකේම බියුටි මෝඩ් එක ඕෆ් කරලා ෆොටෝ ගත්තත් පොඩි හරි බියුටි මෝඩ් එකක් හියුමන් ස්කින් ටෝන්ස් වලට ඇඩ් වෙනවා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න මේ ෆෝන් එක ගන්නවා නම්. එහෙම නැත්නම් ඔයා ගොඩක් සෙල්ෆි හරි මිනිස්සුන්ගේ ෆොටෝස් ගහනවා නම් මේ ෆෝන් එකට තියෙන්නේ ගොඩක් හොඳ මේන් කැමරා එකක්. මොකද මේකේ සෙන්සර් එක ටිකක් ලොකු නිසා එළිය අඩු තැන් වලත් අපිට හොඳට ෆොටෝස් ගන්න පුළුවන් මේ ෆෝන් එකේ ප්‍රයිස් එකත් එක්ක. මේකේ අපිට HDR photos, night mode, pro mode එකක්, ඒ වගේම full resolution megapixel 108 mode එකකුත් අපිට තියෙනවා. හැබැයි මේ 108 mode එක ගොඩක්ම හරියට හොඳ ෆොටෝ එකක් එළියට එන්නේ ගොඩක් හොඳට එළිය තියෙන වෙලාවට. ඉතින් මේ බජට් ෆෝන් එකට ෆ්ලැග්ෂිප් වල එන ගොඩක් ෆීචර්ස් මේ ෆෝන් එකටම ඉන්බිල්ඩ් වෙනවා. උදාහරණයක් විදිහට මේකේ ගැලරි ඇප් එකේ අපිට Google වගේ එහෙම නැත්නම් Samsung වල තියෙන Magic Eraser එක මේකට ඉන්බිල්ඩ් වෙනවා. ඉතින් අපිට මේ ෆොටෝස් බෑකප්
කරන්න ඕනේ. අපි ෆොටෝ එකක් ගහලා ඒ වෙලාවෙම එඩිට් කරගන්න පුළුවන්. වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් මේ කැමරා දෙකෙන්ම ඒ කියන්නේ මේන් කැමරා එකනොයි සෙල්ෆි කැමරා එකනොයි අපිට පුළුවන් වෙන්නේ full HD වීඩියෝ 30 fps වෙනකන් විතරක් රෙකෝඩ් කරන්න. ඉතින් ඒක තමයි ලොකුම ඩවුන් සයිඩ් එක. මොකද 4K සපෝට් කරන්නේ නැහැ මේ ප්‍රොසෙසර් එකට. ඉතින් ඔයා ගොඩක් වීඩියෝ කරන කෙනෙක් නම් මේ ෆෝන් එක එච්චර හොඳ ෆෝන් එකක් නෙමෙයි ඔයාගේ වැඩවලට. මොකද මේකේ සමහර වෙලාවට රෙකෝඩ් කරපු වීඩියෝ ලැග් වෙනවා. ඉතින් ඒක ෆෝන් එකේ ඩිෆෝල්ට් කැමරා එකෙන් තමයි වෙන්නේ. හැබැයි ඒක මගාර ගන්න පුළුවන් අපිට වෙන තර්ඩ් පාර්ටි කැමරා එකක් දාලා ඒකෙන් රෙකෝඩ් කරොත්. දැන් අපි බලමු සාම්පල් කිහිපයක් මේ ෆෝන් එකේ ෆොටෝස් වලයි වීඩියෝ වලයි ක්වොලිටි එක කොහොමද කියලා. මේ තියෙන්නේ මේ ෆෝන් එකේ ෆොටෝ එකකුයි Samsung DV150F කැමරා එකනොයි ගත්ත ෆොටෝ දෙකක්. ඉතින් මේ ඕන ෆෝන් එකේ මෙගාපික්සල් 108 ෆොටෝ එක 12 මෙගාපික්සල් වලට බින් කරලා තමයි පෙන්වන්නේ. ඒ වගේම Samsung කැමරා එකට තියෙන්නේ 16 මෙගාපික්සල් සෙන්සර් එකක්. ඉතින් ඔයාලා කමෙන්ට් කරන්න මොන ෆොටෝ එකද ඔයාලට හොඳයි කියලා හිතෙන්නේ. ඉතින් මේකේ ෆොටෝ ක්වොලිටි එක ගැන මගේ අයිඩියා එක කියනවා නම් මේ ප්‍රයිස් එකට ඇත්තටම හොඳ ක්වොලිටි එකක් මේකේ මේන් කැමරා එකේ තියෙනවා. කලර්ස් එහෙමත් ගොඩක් හොඳයි. ගොඩක් ප්‍රොසෙස් කරන්න නැති ෆොටෝස් තියෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රයිස් එකකට මේ ෆොටෝස් හොඳටම ඇති. මේ ෆෝන් එකට තියෙන වැදගත්ම පාර්ට් එකක් තමයි බැටරි එක. මේ ලංකාවට එන මොඩල් එකේ මිලියම් පවර් 6000ක් තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් අපිට දවස් දෙකක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම ලයිට් යූසර් කෙනෙක් නම් ඒ කියන්නේ ෆෝන් කෝල්ස් ගන්න, සින්දු අහන්න වගේ විතරක් පාවිච්චි කරනවා නම් මේ ෆෝන් එක දවස් 3ක් වෙනකන් අපිට පාවිච්චි කරන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේ බැටරිය charge කරන්න ෆෝන් එකට 35 volt fast charge එකක් support කරනවා. ඉතින් මේක උපරිම charge වෙන්න, ඒ කියන්නේ 0 ඉඳන් 100ට charge වෙන්න පැය දෙකක් වගේ තමයි ගත වෙන්නේ. පැය එකමාරකින් වගේ 180ක් වෙනකන් අපිට ටක් ගාලා charge කරගන්න පුළුවන්. box එකේ charge එකක් එනවා. මේකේ software ගැන කතා කරොත් මේ Honor phones වලට එන්නේ Magic OS කියන Android skin එක. මේ ෆෝන් එකට තියෙන්නේ දැනට Magic OS 8. ඒක Android 14 based එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකෙත් සමහර features add කරලා තියෙනවා. උදාහරණයක් විදියට මේ side panel එක මේ Honor phones වලටම එන එකක්. මේ වගේ features normal user කෙනෙක්ට ලොකුවට වැදගත් වෙන්නේ නැති වෙයි. මොකද මේ සමහර features settings වල ඇතුලේ තියෙන නිසා. මේ ෆෝන් එකට Bluetooth 5.0 ඒ කියන්නේ Bluetooth 5 තියෙනවා. ටිකක් පරණ ටෙක්නොලොජි එකක්. හැබැයි 5G මේ ෆෝන් එකට support කරන්නේ නැහැ. උපරිම support කරන්නේ 4G LTE වෙනකන් විතරයි. ඒ වගේම මේ region එකට එන ෆෝන් එකට NFC support කරන්නේත් නැහැ. හැබැයි dual sim ඒ වගේම headphone jack එකක් තියෙනවා. USB type C charging port එක තියෙනවා. ඒ වගේම මේ උඩ පැත්තේ IR blaster එකකුත් තියෙනවා. ඉතින් දැනට ලංකාවේ මේ වීඩියෝ කරන වෙලාවේ මේ ෆෝන් එක රුපියල් 60000ක් වගේ වෙනවා. ඉතින් මේ ෆෝන් එක මේ ගානට වටිනවා. ඔයාලා බලන්නේ Honor device එකක්ම නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Xiaomi, Poco, Vivo වගේ අනිත් ෆෝන් එකකට යන්න. මොකද ඒ ෆෝන්ස් වල මේ ෆෝන් එකට වඩා ගොඩක් features තියෙනවා. ඒ වගේම ගානට performance ගාන අපි ගන්න ගානට performance ගාන ඒ ෆෝන් වල ගොඩක් වැඩි. එහෙමත් නැත්නම් second hand phone use කරන්න ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් ගිය අවුරුද්දේ එහෙම නැත්නම් ඊට කලින් අවුරුද්දේ Google Pixel හරි Samsung හරි Xiaomi හරි flagship ෆෝන් එකකට යන්න. මොකද ඒ ෆෝන්ස් උත් අවුරුදු දෙක තුනක්ම කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේකේ තරම් බැටරි එකක් නැති වෙයි. ඒ වගේම ගොඩක් features තියෙනවා. ඒ වගේම ඔයාලා මේ device එක දැනටමත් use කරන කෙනෙක් නම් ඔයාලගේ experience එකත් comment එකක් දාන්න. එහෙනම් මේ වීඩියෝ හොඳයි නම් like කරන්න, share කරන්න, subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.